සුබ දවසක්. අද මම ඔයාලට කියලා දෙන්නේ wattakka වලින් beema එකක් හදන විදිය. මෙතන අවශ්‍ය ද්‍රව්‍ය wattakka මෙතන නම් ග්‍රෑම් 500 ගෑණි කපලා සුද්ධ කරලා නෙල්ල ඇරලා කපාගෙන තියෙන්නේ. මෙතන දෙහි ගෙඩියක්, සීනි පදමට දාගන්න, ලුණු පදමට, වතුර. දැන් අපි මේක wattakka ටික බෙන්ඩරේට දානවා. දාලා මේක බෙන්ඩ කර ගන්න ඕන. ඒකට දාන්න ඕන සීනි, ලුණු, වතුර. අපි මේකේ වතුර ගානට දාලා බෙන්ඩ කරලා මදි පාඩුව දාන්න. දැන් බෙන්ඩර් එක දාන්න. බෙන්ඩ වෙලා තියෙන්නේ. අපි මේක ජෝබුවට දාන්න. දැන් මේ බෙන්ඩ කරලා ඉවරයි. දැන් මම මේ ජෝබුවට දාගත්තා. ඔයාලට මේක උක්කු වැඩි වගේ නම් තව වතුර දාගන්න පුළුවන්. අපි දැන් දෙහි දාගන්න තියෙන්නේ. පිළිගන්නන්න හදන්නේ. මේකට දානවා. දැන් අපි මේක හදලා ඉවරයි. කවුරුත් දැන් ඇත්තට wattakka වලට ආස නැහැ. මේ ළමයි කන්නේ නැහැ ඉවහම මේ. ඒ වුණාට මේ beema එක හදලා බලන්න. මේ wattakka කියලා කියන්න බෑ. ගොඩක් අය ආසාවෙන් බොනවා මේක. මේ ඔන්න කැමති නම් පෙරන්නත් පුළුවන්. එතකොට කෑලි අහුවෙන්නේ නැහැ. හැබැයි කෑලි අහුවෙලා බොනකොට තමයි මේක රස ගුණ මේවා හොඳ beema